සුබම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. හේලිස් පේජ් එකට ආපු ඕගොල්ලෝ හැමෝටම ලස්සනම ලස්සන සුබ අලුත් අවුරුද්දක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඕගොල්ලෝ මාත් එක්ක එකතු වෙලා ඉන්නේ. ඔයගොල්ලෝ දන්නවා අපේ නිෂ්පාදන මොනවද කියලා. හේලි බතික්. ඉතින් ඔයගොල්ලෝ ආස කරන විදිහේ ලස්සන ලස්සන නිෂ්පාදන අපේ අතින් යනවා ඔයගොල්ලන්ගේ අතට. ඉතින් මම අද ආවේ ඔයාලට සාරි කලෙක්ෂන් එකක් පෙන්වන්න. ඉතින් මාත් එක්ක සාරි ටික බලලා ඉමු. ඉතින් මෙන්න මේ සාරි එක green, light green, dark green and white යන එකක්. ඉතින් මෙන්න මේ සාරි එකේ ජැකට් පීස් එක තමයි මෙන්න මේ තියෙන්නේ. ඉතින් බලන්න ඔයගොල්ලන්ට රෙදි මීටරයක් තියෙනවා. ඉතින් මේ සාරි එක එන්නේ මේ ගැනලා පෙන්නන්නම් මම ඔයාලට. ඉතින් මෙන්න මෙහෙම තමයි සාරි එක එන්නේ. බලන්න ඉතින් ලස්සනයි නම් ඉතින් හෙල්ඩ කතා කරන්න තියෙන්නේ. ඉතින් ඔන්න එක සාරි එකක්. මේකත් ග්‍රීන් සාරි එකක්. ඉතින් මෙන්න මේකේ ජැකට් පීස් එක තමයි මේ තියෙන්නේ. ඊට පස්සේ බෝඩර් එක යනවා. මෙන්න මෙහෙම තමයි බෝඩර් එක යන්නේ. ඉතින් මෙන්න මෙහෙම තමයි සාරිය කියන්නේ. මේකේ ජැකට් පීස් එක එන්නේ මෙන්න මෙහෙම. මේක ඔයාලට ඔසරි අඳිනවා නම් අඳින්නත් පුළුවන්. බෝඩර් එක හරිම ලස්සනට මෙන්න මෙහෙම තියෙනවා. ඉතින් තවත් මේ තියෙන මේ ඔක්කොම කස්ටමයිස් කරපු ඕඩර්. ඉතින් මෙන්න මේ සමනල්ලු ටික බලමු ලස්සනයිද කියලා. ඉතින් මෙන්න මෙහෙම තමයි ඩිසයින් එක එන්නේ. මෙන්න ඔසරියට අඳින්නත් පුළුවන්. ඊට පස්සේ ජැකට් පීස් එක එන්නේ මෙන්න මෙහෙම. ජැකට් පීස් එක ඒක ඔයා කැමති විදිහට කස්ටමයිස් කරගන්න පුළුවන්. මෙන්න මෙහෙම තමයි එන්නේ. ඊළඟ සාරි එක සම්පූර්ණ ඩිසයින් එක තියෙනවා. මේක නේවි බ්ලූ, මේක ඩාර්ක් බ්ලූ එකක්. මෙන්න මෙහෙම තමයි ඩිසයින් එක එන්නේ. මේකේ ජැකට් පීස් එක ක්‍රැක් එක යනවා. මෙන්න මෙහෙම තමයි තියෙන්නේ. ඉතින් මේක ඔසරියට අඳින්න පුළුවන්. මේක ඔසරියට අඳපුවහම මේක සාරි එක දැන් ලස්සන ඩිසයින් එක එන්න ඕන නම් රැලි ටික මෙන්න මේකේ මුළු ඉන වටේම සාරි එක යනවා. ඉතින් මෙන්න මේ සාරි කලෙක්ෂන් එකෙන් ලස්සනම සාරි එක කෝකද කියලා තෝරන්න. ඉතින් ඔන්න ඔයාගේ අතට මේ සාරිය එන්නේ 4900ක් විතරයි වෙන්නේ. මේක මැටීරියල් එක සුපර් ඔයිල්. ඉතින් ඔයගොල්ලෝ බලන්න මේ බලන්න සාරි එකේ පුංචිමවත් ඩැමේජ් එකක් නැහැ. අපි හැම එකක්ම චෙක් කරලා බලලා තමයි ගන්නේ. බලන්න සාරි ජැකට් එක දැන් සමහර ජැකට් පීස් ගත්තම ජැකට් පීස් වල ගොඩාක් තැන් තැන් වල ඉටි පාරවල් හිටලා මේ ඇත්තටම ක්‍රැක් එක වුණත් හරිම කැතට තමයි තියෙන්නේ. ඉතින් මේ බලන්න ඔයා සූම් කරලා මෙන්න බලන්න ලස්සනට සාරි ජැකට් එක තියෙනවා. ඉතින් ලස්සනම ලස්සන ක්වොලිටි එකට ලස්සනම ලස්සන සාරියක් වගේම ඔයා කැමති විදිහ ඩිසයින් එකක් අවුරුදු කියන්නේ බතික් වසන්තයක් නේ. ඉතින් ලස්සනම ලස්සන ඩිසයින් එකක් තෝරගන්න ඕන නම් ඔයා එන්න ඕනේ කොහෙටද? හෙලිස් පේජ් එකට, එහෙම නැත්නම් TikTok බතික් කෙල්ල, එහෙම නැත්නම් Instagram බතික් කෙල්ල, YouTube channel එක තියෙනවා බතික් කෙල්ල. ඉතින් හැම එකම අපි බතික් කෙල්ල කියලා තමයි යන්නේ. ඉතින් ඔන්න.